ඔයත් හැමදාම ලැප්ටොප් එකේ වැඩ කරන කෙනෙක්ද? එහෙනම් ඔයාටත් වයසට යද්දි අනිවාර්යයෙන්ම බෙල්ල අමාරුව, කොන්ද අමාරුව වගේ ප්‍රශ්න වලට මුහුණ දෙන්න වෙයි. ඒත් මේකට විසඳුමක් තියෙනවා. ඒ තමයි Asperලාගේ A703 laptop stand එක. මේක ඇත්තටම යූස්ෆුල්ද? අපි බලමු. මේන්ම දේ අපිට මේ හෝල්ඩර් එක අපේ eye level එකට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් නිසා අපේ පොස්චර් එක හරියාකාරව මේන්ටේන් කරගන්න මේකෙන් උදව් වෙනවා. මේකට තියෙන්නේ බයිඇක්සියල් ඩැම්පින් එකක්. ඔල්රෙඩි මම මෙන්ෂන් කරා වගේ ඔයාගේ eye level එකට වගේම ඔයාට කම්ෆර්ටබල් පොස්චර් එක මේන්ටේන් කරගන්න මේ ඩැම්පින් එක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඒකෙන් පුළුවන් ඔයාට කොන්දේ අමාරුව, බෙල්ල අමාරුව වලින් බේරෙන්න. And මේ ඩැම්පින් එකෙන් ලැප්ටොප් එක ලිෆ්ට් වෙලා තියෙන නිසා හොඳ එයාර් සර්කියුලේෂන් එකකුත් වෙනවා. ඒ නිසා ලැප්ටොප් එක හීට් වෙන්නෙත් නැහැ. මේ Asper stand එකේ තියෙන තවත් ස්පෙෂාලිටි එක තමයි මේක මැනුෆැක්චර් කරන්න යූස් කරලා තියෙන හොඳ ඩියුරබල් කම්පැක්ට් ඩිසයින් එකක් තියෙන මැටීරියල්ස් වලින්. ඒ නිසා ඔයාට මේක හොඳ ඩියුරබල් බිල්ඩ් ක්වොලිටි එකක් බලා ගන්න පුළුවන් වගේම කම්පැක්ට් නිසා ඔයාට ඊසිලි බෑග් එක දාගෙන ඔයාට අරගෙන යන්නත් පුළුවන්. And ඔයා කෝ-වර්කර්ස්ලා එක්ක මොනවා හරි ටීම් ප්‍රොජෙක්ට් එකක් කරනවා නම් මේක 360 degree rotate කරන්න පුළුවන් නිසා ඒගොල්ලන්ටත් ඔයාගේ ලැප් එක පේන විදියට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. And මේකේ රබර් සුදු බලා ගන්න පුළුවන්. ඒ නිසා ඔයාගේ ලැප්ටොප් එක ලිස්සෙන්නෙත් නැහැ. එහෙනම් ඔයාත් හැමදාම ලැප්ටොප් යූස් කරන කෙනෙක් නම් මෙන්න මේ යූස්ෆුල් ප්‍රොඩක්ට් එක try කරලා බලන්න. And මේ ප්‍රොඩක්ට් එක ඇෆෝඩබල් ප්‍රයිස් එකට වොරන්ටිත් එක්ක මිලදී ගන්න Techitronics ලව කන්ටැක්ට් කරන්න. ඒගොල්ලන්ගේ අදාළ කන්ටැක්ට් නම්බර් ස්ක්‍රීන් එකේ බලා ගන්න පුළුවන්. එහෙනම් තවත් ඉන්ටරෙස්ටිං වීඩියෝ එකකින් ටා බයි, see you.